හදිසි අනතුරකට මුහුණ දුන් සැනින් කෙනෙක් මොනවද කරන්න ඕන කියන අවබෝධය සාමාන්‍ය ජනතාව අතර ඉතාම අඩුවෙන් තියෙන්නේ. එතකොට අපි අපිට හිතු දේ කරන්න උත්සාහ කරනවා, සියලුම දෙනාට උදව් කරන්න තමයි අවශ්‍ය. නමුත් ඒ උදව් කරන්න උත්සාහ කිරීමේදී අපි අතින් සිදු නොවිය යුතු දෙයක් පවා වෙන්න පුළුවන්, රෝගියාට අහිතකර දෙයක්. ඒ නිසා මේ අවබෝධය සමාජයට ගෙනියන්න මොන වගේ ව්‍යාපෘතියක්ද කරන්න ඕන? ප්‍රධාන දෙයක් අපිට මේ ජීවිතහානි වළක්ව ගන්න පුළුවන් අධික ලේක රුධිර වහන. ඒ අනිත් සමහර දේවල් අපිට වළක්ව ගන්න බැරි අනතුරු දෙනවා. නමුත් අධික රුධිර වහනේදී විශේෂයෙන්ම බාහුව සම්බන්ධයෙන් කළ යුතු දේ මොකද්ද කියන එක සහ අවශ්‍ය උපකරණ කට්ටලයක් හඳුනා දීමක් අපි සමුළුවේදී දියත් කරා. අපි ඒක දැන් අපේ බලාපොරොත්තු තියෙන්නේ මීට ඉස්සරහට විශේෂයෙන් රථවාහන සහ අපි කිව්වා වගේ එක්ස්ට්‍රීම් ස්පෝර්ට් වගේවට සහභාගී වෙන ඇයට ඒක හඳුන්වා දෙන්න. ඊට අමතරව ඒ හැම අවස්ථාවකම පුළුවන් තරම් අපිට කළ යුතු දේ සහ නොකළ යුතු දේ ජනතාව අතර යන්න බලාපොරොත්තු තියෙනවා. අපි මේක ප්‍රධාන වශයෙන් කියන ස්ටොප් බ්ලීඩ් කියන පැක් එක හඳුන්වා දීම කරා. ඒක ඉදිරියට බලාපොරොත්තු වෙනවා ප්‍රචලිත කරන්න.